Welcome to eBay channel. Remove these listings immediately and recall. මේක ඇත්තටම ටිකක් වැදගත් වීඩියෝ එකක් වෙයි. මොකද ඇත්තටම මම මේ ප්‍රොඩක්ට් මම ලිස්ට් කරලා නැහැ. නමුත් මගේ ෆලෝවර් කෙනෙකුයි මගෙන් ෆලෝ කරපු කෙනෙක්ින් ඉන්න සහෝදරයෙක්ම තමයි මට කිව්වේ මෙන්න මෙහෙම මැසේජ් එකක් එවලා තියෙනවා කියලා. ඉතින් එයා ඒ particular category එක කරන නිසා තමයි අවිලා තියෙන්නේ. ඉතින් ඒ category එක මින් මතුවට කරන්න බෑ. ඊට අමතරව ඒක ලිස්ට් කරලා තියෙනවා අපිට නැවත ගෙන්න ගන්න කියලා තියෙනවා. ඉතින් මේ categories කරන කට්ටිය ගොඩක් ඇති. සමහරවිට ඊමේල් එක ඇවිල්ලා ඇති, notification එක ඇවිල්ලා ඇති. අපි consider කරලා නැතුව ඇති, බලලා නැතුව ඇති. ඊට අමතරව අලුතෙන් කෙනෙක් ඒක ලිස්ට් කරන්න යනවා ඇති. අන්න ඒ වලින් වළක්වින්න තමයි මම මේ වීඩියෝ එක ගත්තේ. හරිම වැදගත් ඉන්ෆෝමේෂන් එකක් නිසා ඒ සහෝදරයට මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ ඒක notify කරලා එව්ව එකට. right එතකොට item එක මොකද්ද? අපි ගිය කොරෝනා කාලේ කරපු එකක් තමයි. urgent කියලාම eBay එකකින් එවලා තියෙනවා email එක recalled items UV light කියන products ටික නැවත ගෙන්න ගන්න කියලා තමයි මෙතනින් කියන්නේ. ඒ කියන්නේ යවපු එකත් ගෙන්න ගන්න කියලා කියනවා. මේක practical කොහොමද කියන එක හිතා ගන්න අමාරුයි. හැබැයි මම කියන්නම් මොකද්ද මේගොල්ලෝ මේකෙන් බලාපොරොත්තු වෙන්නේ කියලා. Office for Product Safety and Standards ඒකට වෙනම තියෙනවා OPSS කියලා. ඒකෙන් කියනවා eBay එකට ඇවිල්ලා eBay එකට ඇතුළට ඇවිල්ලා කියලා තියෙනවා UV lights ගැන තියෙන issue එකක්. eBay has previously removed this item and we are now asking you to recall the UV light from your buyers due to potential safety hazard. කලින් eBay එක මේවා remove කරන්න කියලා තියෙනවා. ඊට පස්සේ දැන් කියනවා ඒව නැවත ගෙන්න ගන්නත් කියලා. ඉතින් මෙතන eBay එකටත් issue එකක් වෙලා ඇති UV light විකරන්න දුන්නේ ඇයි කියන එක. එතකොට eBay එක මෙතන මම පල්ලහැමත් කියන්නම් දැන් මම පොඩ්ඩක් එතනට අරන් ඇවිල්ලා ඒගොල්ලෝ ඉන්ස්ට්‍රක්ට් කරනවා any other platforms ඒ කියන්නේ වෙන platforms වල තියෙනවා නම් ඒ කරන්නත් එපා කියලා. ඒ කියන්නේ potential risk එකක් තියෙන නිසා. ඉතින් ඔයා දැනට විකුණලා තියෙනවා නම් ඔයාට මෙතනදී ගන්න තියෙන steps ටික තමයි මම දකින විදියට මෙහෙම විකුණලා තියෙනවා customer කෙනෙක් reach කරන්න. reach කරලා කියන්න මෙහෙමයි කියලා. ඔයාට email එක ඇවිල්ලා නැත්තම් ටිකක් ඉන්න. හදිස්සි වෙන්න යන්න එපා. email එක ඇවිල්ලා තියෙනවා නම් ගිහිල්ලා කියන්න. මොකද එතකොට eBay එකට තියෙනවා eBay එකට බලන්න පුළුවන් ඔයාට ආපු notification එක base කරලා customer කතා කරලා තියෙනවා. කතා කරලා කියන්නේ සර් මෙහෙම එකක් තියෙනවා මෙහෙමයි මේ product එක සමහර product එක කතා අරගෙන ඉවරත් ඇති. අරගෙන එක damage වෙලත් ඇති. හැබැයි මේ තියෙන potential එකට customer reach කරන්න කියලා මේගොල්ලෝ කියලා තියෙන නිසා customer ටික reach කරන්න හොඳයි friendly message එකක් දාන්න. item එක ගැන කොහොමද කියලා අහලා දාන්න. මොකද මේකේ මේ eBay එකෙන්ම කියලා තියෙනවා මේ item එක මේ potential මේකක් තියෙනවා කියලා. ඉතින් සර්ගේ කොහොමද කියලා බලන්න කතා කරේ කියලා එච්චරයි. වෙන return case ගැන කතා කරන්න යන්නත් එපා එතනදී නිකන් අහන්න. හදිසියවත් customer වෙලා මේ සම්බන්ධයෙන් ඔය return එකක් ගැන කතා කරොත් එතනින් එහාට බලන්න කොහොමද item එක ගෙන්න ගන්න කියලා. එතකොට මෙතනත් කියලා තියෙනවා eBay එකෙන් please immediately reach out to the buyers of this item with the concern and advise them on your return policy. කියන්නේ නැවත ගෙන්න ගන්න එක තමයි ඔය return policy ගැන කියන්න යන්න එපා. ඒක practical මදි අපිට ගෙන්න ගන්න තියෙන එක. හැබැයි ඔය reach out කරන එක අනිවාර්යයෙන්ම කරන්න. නැත්නම් eBay එකෙන් ඒකේ issue එකක් වෙන්න පුළුවන්. ඉතින් මේවා දහස් ගණන් විකුණපු කට්ටිය ඇති. ඒ කාලය ඇතුළතදී මාස ගාණක් පරණ නම් එහෙම කරන්න යන්න එපා. මෙතන කියලා තියෙන්නේ මේ තියෙන user item numbers were provided in email sent to you between months of July and August. ඉතින් මම අහුවා මෙයාට එහෙම එකක් ඇවිල්ලා නැහැ. ඉතින් සමහරවිට මේක common message එකක් විදිහට ඔප් එකක් වෙන්න පුළුවන්. මේ notification එක July August වල ගොඩාක් කටියක remove වෙන්න පුළුවන්. ඉතින් මේ සහෝදරයාගේ මේක remove වෙලා නැත්නම් එයාගේ ජූනි, මැයි, අප්‍රේල් වල විකුණපු එකක් නම් දැන් නම් ඒක තව 90ක් ගිහිල්ලා එතකොට ඒක ගෙන්න ගන්න තමයි return policy එක නිසා. return policy එකට ඇතුළේ තියෙන ඒවා තමයි මේගොල්ලෝ මෙතනින් කියන්නේ. ඉතින් ඔයාට තියෙන්නේ ඒ කාලය ඇතුළත තිබ්බොත් ගිහිල්ලා දවස් 90ක වගේ සේල් එකක් වෙලා තිබ්බනම් අන්න පොඩ්ඩක් ගිහිල්ලා කස්ටමර්ට කතා කරන්න. මේක potential risk එකක් තියෙන නිසා තමයි කියන්නේ මෙතන පල්ලහන කියලා the Global Lighting Association have recently published some guidance on their website highlighting the dangers of these products and labeling they recommend which කියලා කියන්නේ අවශ්‍ය කරන information ටික එතන තියෙනවාට උන්න ගිහිල්ලා බලන්න පුළුවන් මේ website එකට ගිහිල්ලා. ඉතින් එතන අර අපිට awareness එකක් විදිහට කියලා තියෙන අපි දැනගන්න ඕනේ ඒක අපි කරා නම් ඒ පිළිබඳව අපි action එකක් ගන්න message එකක් දාන එක තමයි මම නම් තියන්නේ හොඳම දේ. මෙතන කියලා තියෙන නිසා ඒක ගෙන්න ගන්න කියන එකට තැනට යන්න එපා. message එකක් දාලා තියෙන මොකද customer කෙනෙක් ඒක වෙනවද නැද්ද කියන එක customer ගේ තීරණේ. ඔයා awareness එකක් විදිහට ඒක කියලා තියෙන මෙතන අපි ගන්න තියෙන දේ තමයි නැවත මේවා list කරන්න නම් යන්න එපා.
කොහොමදත් ලිස්ට් කරන්න එපා. ඉතින් ගොඩක් කට්ටිය UV කියන එක දන්නේ නැත්නම් මේ මට ඒ සහෝදරයා මෙවපු ෆොටෝ එකක් තමයි මම ගත්තේ. මෙන්න මේ වගේ තියෙන කිරණ UV ලයිට් එකක් කියන ඒවා තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ අයිටම්ස් මුකුත් ආයි ලිස්ට් කරන්න යන්නත් එපා. ආයේ තියෙන අයිටම් එක ගියන්නම් එයාට කතා කරන්න යන්න. ඒතර අලුතෙන් එන කෙනෙක් හිතයි රයිට් මේවා හොඳට සෙල් වෙනවා මේවා දාන්න කියලා. නෑ කවදාකවත් ආයි කරන්න යන්න එපා. වෙනම eBay එකෙන් කියලා දෙන නිසා. ඉතින් awareness එක සම්බන්ධයෙන් තිබ්බ හොඳ ගැටලු ඉස්සරහට එන තියෙන ගැටලුවක තියෙන හොඳ අවස්ථාවක් තමයි අපි දැනගත්තේ සහෝදරයට මේ ස්තුති වෙන්න. ඉතින් ඒක මගේ යුතුයකම තමයි ඒක awareness එක දෙන එක. ඉතින් තව කෙනෙක්ට මේ information එක දන්නේ නැත්නම් share කරන වීඩියෝ එක මම සාමාන්‍ය වීඩියෝ share කරන කොහොමදත් කියන්නේ මේ වගේ දෙයක් නම් දැනගන්න තිබ්බොත් ගොඩක් හොඳයි කියලා මං හිතනවා. තව කෙනෙක්ට මොකද දන්නේ නැති කට්ටිය ගොඩක් ඇති. දැන් මේක eBay notification එකක් විදිහට ඇවිල්ලා නැත්නම් මේක sell කරපු කට්ටියට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් future ඒගොල්ලන්ට ඒ වගේ දෙයක්කට නොයන්න ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි වැදගත් වෙයි. Right, obey to changing regulations. අපි කීකරු වෙන්න ඕන change වෙන regulation නීති මාලාවට. ඉතින් ඒක තමයි විය යුත්තේ eBay එකෙන් වෙනස් වෙනවා දේවල් ගොඩාක් ඇතුළත් වෙනවා යන process එක වෙනස් වෙන්න පුළුවන්. අපි හැම එකටම obey වෙන්න ඕන. මේ නීතින් මේ කීකරු වෙන්න ඕන. ඉතින් කොච්චර හොඳට sell වුණත් කොච්චර හොඳට sell වෙන item එකක් වුණත් අපිට අයින් කරගන්න වෙනවා මෙන්න මේ scenarios වලදී. ඉතින් හරි විදිහට sell කරනවා කියන්නේ ඒකයි. හරි විදිහට ඒකට අපි අනුගත වෙනවා කියන්නේ ඒකයි. නැත්තම් වෙන්නේ අපි ඒවා මුකුත් නොදැන කරගෙන යනකොට අපිටම තමයි ගැටලුවක් මතුවෙන්නේ. එතකොට මේ යූසත් අපිට මට එව්වේ අනිත් ගැන තියෙන අනිත් කෙනෙක්ට මේක කියන්න ඕනකම තියෙන නිසා. ඉතින් ඒකට අපි මුල්තැන් දෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ වගේ හැම ඉන්ෆර්මේෂන් එකක් આવුත් ටිකක් අන්කොමන් දෙයක් කියන්න. එතකොට channel එක හරහා මට ඒක කියන්න පුළුවන්. මොකද ගොඩක් පිරිසක් මේ channel එක බලන නිසා. එතකොට අපිට හොඳ නිවුස් එකක් ඒගොල්ලෝ හරි නිවුස් එකක් හොඳ නිවුස් එකක් නෙමෙයි හරි නිවුස් එක ඒගොල්ලන්ට channel එක තුලින් ප්‍රචාරය කරන්න පුළුවන් නිසා. ඉතින් thank you හැම කෙනෙක්ම channel එකත් එක්ක ඉන්නවට. ඒගොල්ලෝ ඔයගලගේ support එක ඔයගලගේ උනන්දුව ඔයගලගේ මේකට තියෙන විශ්වාසය නිසා තමයි මේ දේවල් එළියට එන්නේ. මේ දේවල් ගොඩක් සමාජිකත වෙන්නේ. ඉතින් ඒ පිළිබඳව ස්තුතියි. right එහෙනම් ආයි කියන්නේ UV කියන එක අමතක කරලා දාන්න. හොඳට සෙල් වෙච්ච ප්‍රොඩක්ට් එකක් වෙන්න පුළුවන්. හැබැයි දැන් ඒක සෙල් කරන කාලේ නෙමෙයි. ඒක එතනින් ඉවරයි. right එතකොට අනිත් ඒවා තියෙනවා මේක මම දාන්නම් මේ මගේ beginner list එකටත්. මොකද අලුතෙන් එන කෙනෙක්ට මේක අයින් කරන්න හිතන්න ඕනේ නැති නිසා. මොකද එතකොට මෙයා හරි පාරට මෙයි නැත්තම් වැරදි පාරට යන්නේ නැතුව. right එහෙනම් thank you බැලුවට. good luck. think wisely. don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එක තියෙනවා ePal Hub. ඒකත් subscribe කරන්න. ඒක English language එකෙන් තියෙන. ඒකේ වෙනම content එකක් යනවා. ඒකිට දැම්ම ඇමරිකාව focus කරලාම කරන්න ඕන product වගේක්. ඒකට හොඳ information ටිකක් දුන්නා කියලා මට message හිටන් ආවා. ඉතින් ඒකෙන් ගන්න පුළුවන් තරම් knowledge එක අරගෙන වෙනස් විදිහට හිතන්න පුරුදු වෙන්න හැම වෙලේම එකම platform එකේ යන්නේ නැතුව professional seller කෙනෙක් වෙන්න තමයි මේක හැම වෙලේම channel එක guide කරන්නේත් උදව් දෙන්නෙත්. ඉතින් ඒකෙන් තියෙන ඔක්කොම උපකාර අරගෙන ඔයා ඉදිරියටම යන්න. ඊට අපේ group එක තියෙනවා Facebook එකේ. Facebook group එකේ හොඳ content share වෙනවා. ඒකේ ගොඩක් හොඳ කට්ටිය ඉන්නවා. කට්ටිය උදව් කරන කට්ටිය ඉන්නවා. කෙනෙක්ට උදව් කරගෙන ඉස්සරහට යන්න කට්ටිය කවදාක මුදල් වර්මාන්ත නොකරගෙන කරන කට්ටියක් බිහි වෙලා තියෙනවා. මම හිතනවා තව ඉස්සරහට බිහි වෙයි කියලා. ඒ ස්තුතියට පුද කරන විශ්වාසයට thank you. ePal page එක තියෙනවා. අපේ තව තියෙනවා channel එකක් මම ඒ කරපු අලුත් project යක්ෂකයා කියලා. ඒකේ තියෙනවා ඔයාලට motivate වෙන්න ඕන දේවල්. ඒක තියෙනවා description එකේ. කැමති නම් ගිහිල්ලා subscribe කරලා බලන්න මොනවද තියෙන්නේ කියලා. දෙයක් තියෙනවා නම් ගන්න අරගෙන දිනු වෙන්න. Thank you, all the very best. Bring more dollars to Sri Lanka. Happy selling.